අද අපේ ඩොටේ යාත්‍රා channel එකේ පළවෙනි ව්ලොග් එක දාන්න හදන්නේ. අපි දොළොස්සෝ එක්ක රයිස් එකක් කාලා සෙට් වෙමු. එහෙනම් වීඩියෝ එකෙන් සෙට් වෙමු. 5 minutes later. ඉස්සෝ අල්ලන්න පොල් ඉරටු සුද්ධ කරනවා. මලේ අදාගෙන ගානට අපි ජහු ඉන්නෝ, බොකයා ඉන්නෝ, ගුලියා ඉන්නෝ, හිරුෂයි ඇතුලේ මලේ. එහෙනම් දොළේදි සෙට් වෙමු. 5 minutes later. දොළට ඉස්සෝ අල්ලන්න. බලමු ඉතින්. ඉස්සෙක් කියන්නේ අපි පස් දෙනෙක් ඉන්නවා. ඉස්සෝ පහක්වත් අහු වුණොත් හොඳයි. බලමු අපි ගිහිල්ලා. පොඩ්ඩක් අද වතුර තත්ත්වේ නම් වැඩි. බලමුනේ. පල්ලෙහා වලින් සෙට්. 5 minutes later. බොකයා ඉන්නවා, ගුලියා ඉන්නවා, ජහු ඉන්නවා. බලමු. ඉස්සෙක් අඩුම තුන් දෙනෙක් කතා වෙයි කියලා. එහෙනම් පල්ලෙහා. පල්ලෙහාට දොළට කියන්න ලේසි. දොළට කියන්න හරි අමාරුයි. වැහැලා දොළ ඉස්සර. ඉස්සෝ ඉන්න කාලේ නං නෙවෙයි මේ. පායන කාලේ තමයි ඉස්සෝ අල්ලන්න ලේසි. බලමු. අඩෝ අද නම් ඉස්සෝ අල්ලන්න කියන්නේ හරි අමාරු වැඩක් වෙයි වගේ නේ. වතුර පාර බලන්න. පැටියෙක් අල්ලලා තියෙනවා. ඉස්සා චූටි හැබැයි. මුන් නම් වැඩක් නෑ, ලොකුන් තමයි ඕන. මට ඉස්සෙක් අහුණා. ඌ මගේ පොල් කෑල්ල ගලවන්න ගියානේ. දැන් මං අපේ ජහු කිව්වා අත දාලා අල්ලන්නම් කියලා. බලමු එයා මොකක් කරයිද කියලා. අර මෙහා පැත්තේ වලේ බලහන් ජහු. මං අන්න ඒ වලේ, අන්න ඒ වල අස්සේ බලහන්. අත දාලා ඉඳියොත් මීරි කහන් ඔළුව. නෑනේ. බලහන් ඔය වලේ ඇති දැන් ඉන්නකො කොයි හරි. බලමු අද දවසේ පළවෙනි වාසනාවන්ත ඉස්ස කවුද කියලා. මට එකෙක් අහුණා, ඒ අය පැන්නා. බලමු. පොඩි පොඩි ඉස්සෝ පැටවු නම් ඉන්නු මේ ගල් උඩ. 5 minutes later. හරිම ශෝචනීයයි ඉතින්. ඉස්සෝ නෑ. ඉස්සෝ කියන්නේ ඉස්සෝ ඉන්නෝ අපිට අල්ල ගන්න බෑ. වතුරත් වැඩි, ඒ හින්දා අපිට ඉස්සෝ අල්ල ගන්න බැරිලා ඉන්නක් තියෙන්නේ. අල්ලනෝ එක පැත්තෙන් ගුලි මල්ලි අල්ලනෝ, මුට්ටි අල්ලනෝ, බොකයා. ඒ මුට්ටි නෙමෙයි ඈ බොකයා. මේ මෙතන ජහු බලන් ඉන්නෝ. තව එක්කෙනෙක් ගෙදර ඉන්නෝ, ඒ අයතුත් ඒ තව ටිකකින්. එහෙම වුණොත් ඉතින් අපි රයිස් එක නිකන් ගහමු නේ. අපිට තියෙන ටයිම් එකත් එක්ක 5 minutes later. ඉස්සොත් නෑ ඉතින් අපි ගෙදර යනවා දැන්. ගෙදර ගිහිල්ලා රයිස් එකක් ගහමු. බලමු මොකක් හරි කරා. 5 minutes later. කට්ටිය රයිස් හදනෝ. අනෝ මගේ රැත්තන යාළුවනේ ඔන්න මං ආවා අංගුලි අයියා මේ ගුලි අයියා. බොකේ ඔම්ලට් එකක් ගන්න හදනවා. ජහු හදන්න හදනවා. කොහොමද ඩස්බින් එක? බලමු. ඩස්බින් එක කො? අද පීය කොහොමද? පීය ටික නෑ නෑ ඔඩු කපන. ඔව් ඒක තමයි මම්ම හාල් ටික ගත්තේ ෂනි. ගුලි මල්ලි හාල් තියෙනවා. කැරට් ඉලිසු මෙතන. ඒකත් කපලා ඉවරයි. ආ ඉතුරු දේ විලා. එකක්. බලමු.